සුබෝදෑසනක් සියලු දෙනාටම මම හිතන්නේ මේ ජාතික සුවසේවා ප්‍රදර්ශනයේ සමගාමීව තියෙන සම්මන්ත්‍රණ මාලාවේ පළවෙනි සම්මන්ත්‍රණය තමයි දැන් මේ පටන් ගන්න යන්නේ. කම් මේ අවස්ථාවට සහභාගී වෙනවා ප්‍රොෆෙසර් මහාචාර්ය සදානන්දන් මහත්මයා. මම හිතන්නේ එතුමා දැන් එනවා අපිත් එක්ක. කම් සදානන්දන් මහත්මයා ඒ ජනනම් රෝහලේ. ඊළඟට අපිත් එක්ක තව සම්බන්ධ වෙනවා හිමාෂි හපංගම, මගේ දකුණු පැත්තෙන් ඉන්නේ. එතුමිය එම්බ්‍රියොලොජිස්ට් කෙනෙක්. ඒ කියන්නේ ඔක්කොම මේ ඔය එම්බ්‍රියොලොජි සම්බන්ධයෙන් ඔය කලල සම්බන්ධ ඉන්න විශේෂඥවරියෙක්. එතුමිය විශේෂ පුහුණුවක් ලබලා තියෙන එංගලන්තේ මේ සම්බන්ධයෙන්. ඉතින් මම හිතන්නේ එතුමිය වැඩ කරන්නේ ආශිර්වාදේ. ඉතින් අපිට මේ ප්‍රජනන සෞඛ්‍ය පිළිබඳව මම හිතන්නේ ඉතාමත්ම වැදගත් උනන්දුවක් තියෙනවා මහ ජනතාව අතර. ඒ ප්‍රජනන සෞඛ්‍යයට මේ තියෙන උනන්දුව නිසාම තමයි අපි මේ ප්‍රජනන සෞඛ්‍ය ගැන මම හිතන්නේ අද එක්සිබිෂන් එකෙත් බැලුවොත් ප්‍රජනන සෞඛ්‍ය ගැන ගොඩක් ස්ටෝල්ස් තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ ප්‍රජනන සෞඛ්‍ය කියන එක ඉතාමත්ම වැදගත් අද මහ ජනතාවට. මොකද අපි දන්නවා මේ අපේ දැන් අද ගත්තාම ලංකාවේ තත්වය ගොඩක් අය විවාහ වෙන්නේ ටිකක් පරක්කු වෙලා නේද? people are getting මේ උඟක් පරක්කු වෙලා තමයි විවාහ වෙන්නේ. විවාහ වෙලා පරක්කු වෙලා විවාහ වෙනකොට ලොකු ප්‍රශ්නයක් එනවා. මේ ළමයි හදාගැනීමේ ප්‍රශ්නයක් මතුවෙනවා. ඉතින් ඒක තමයි මම ඉස්සර කාලේ නම් අපේ ගෙවල් වල ළමයි 7-8 හම්බ වෙනවා පවුලකට. ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ කාලේ එහෙමයි. නමුත් අද ගත්තාම අද මම හිතන්නේ මේ මදසරු බව ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා මුළු සමාජයටම. ඉතින් අපි දන්නවා ඒ කාලේ මදසරු බව තියන අය කෙලින්ම ඊළඟ එයාප්ලේන් එක ගත්ත පිටරට ගියා ළමෙක් හදාගත්තා ආවා. නමුත් අද එහෙම තත්ත්වයක් නැහැ. අද ලංකාවේ බොහෝ රෝහල් වල තියෙනවා මේකට විශේෂ පරීක්ෂණාගාර, වෛද්‍යවරු, ඒ සියලු දෙයක් අද දැන් මේ රෝහල් පද්ධතියේ තියෙනවා. ඉතින් මම හිතන්නේ අපි මුලින්ම කතා කරොත් now subfertility. What is subfertility? If you can explain what is subfertility, Professor Sadanandan. I can speak in English. It's okay. Subfertility is a condition where you have not become pregnant after 1 year of unprotected family life or sexual intercourse. මෙතුමා කියන්නේ මේ මදසරු බව කියලා කියන්නේ අවුරුද්දක් එකට මහන්සි අරගෙන ඉන්නවා නම් බබෙක් හදාගන්න, අවුරුද්දක් ඇතුළත බබෙක් හැදුන්නේ නැත්නම් ඒක තමයි අපි මදසරු බව කියලා එතුමා පැහැදිලි කරලා දෙන්නේ. I will tell some more. But if you are more than 35 years, you should seek treatment earlier. Don't wait for the 1 year. Shall I tell one more thing? And on the other hand, if your periods of the lady is also irregular, then you should seek treatment earlier because she is unlikely to become pregnant. දැන් එතුමා තව කියනවා මේ අවුරුදු 35ට වැඩි නම් ඒ අවුරුද්දක් බලන එක වැඩි කියලා. ඒ අවුරුද්දකට අඩු කාලෙකදී ඒ මදසරු බවට ප්‍රතිකර්මයක් සොයන්න ඕනේ කියලා. අනිත් ඒ තමයි මේ ආර්තවය ක්‍රමානුකූලව සිදු වෙන්නේ නැත්නම් ඒ අයත් ඉතා ඉක්මනින් මේ මදසරු බවට මේ ප්‍රතිකාර ක්‍රමයකට යොමු වෙන්න ඕනේ කියලා තමයි එතුමා කියන්නේ. The other important thing is the woman's age or the lady's age at the time of trying to become pregnant, as well as the quality of the egg as determined by a hormone called AMH, anti-Mullerian hormone, are the two important factors that will decide her chances of becoming pregnant naturally. What's it? Can you tell me again? Her age. The younger the age, under 30 is the best. Second best is under 35. Over 38 and over 40 is even bad. As you go up the age ladder, the chances of natural pregnancy is going to come down. Second, there is a hormone that tests the quality of her eggs inside. That is called AMH. Yeah. දැන් මෙතුමා කියන්නේ දැන් හුඟක් වයස අඩු නම් ඉතා පහසුවෙන් ළමෙක් හදාගන්න ළම පිළිසිඳ ගන්න ඉතා පහසුයි.
අවුරුදු 35ට වැඩි වුණොත් ඒකට අපහසු වෙනවා. අවුරුදු 38 40ට වඩා වැඩි නම් විශේෂයෙන් අපහසු වෙනවා ළමෙක් හදාගන්න. ඒකම මේ එග්ස් වල තියෙන ක්වොලිටි එක තියෙන හෝමෝන ඇතුලේ ඒක මම හිතන්නේ අවශ්‍ය නැහැ තමුන්නාසෙලාට. නමුත් ඒ විදිය මේ තත්වයන් තියෙනවා වෙන වෙන මේ ඇති වෙන ආකාරයන්. Over the age of 40, if anyone becomes pregnant, they have more than 50% chance of miscarriage. Their chances of becoming pregnant is also less than 10% using their own eggs. So both ways it is bad. That is, you are unlikely to become pregnant naturally with your own eggs. Second, when you become pregnant, you have a 40 to 50% chance of miscarriage. අවුරුදු 40ට වැඩි වුණාම ස්වභාවිකව ඒකේ ගබ්සාවක් වෙන දින මේ හැකියාව 150ක් වෙනවා මේ ප්‍රෙග්නන්සි එකක් ඇති වුණත්. ඉතින් ඒක මම ලොකු ප්‍රශ්නයක් මේ වයසට යන අයට. So how we circumvent that is using some donor eggs, using some young people's egg, or people who has given birth to a child and who are less than 30 years of age. අපි ඒකට ක්‍රියාත්මක වෙන්නේ වයස වැඩි එක්කෙනෙක් නම් වයස අඩු අයගේ මේ බිත්තර අරගෙන ඒක අරගෙන ඒ හස්බන්ඩ්ගේ ස්පර්ම්ස් අරගෙන ඒ වගේ තමයි හුඟක් වෙලාවට ක්‍රියාත්මක වෙන්නේ ඒක බබෙක් හදාගන්න. If they won't ask any right. No, that's okay. Now දැන් ඊට පස්සේ මම හිතන්නේ අපි මේ එම්බ්‍රියොලොජි ගැන කතා කරොත් මොකක්ද මේ එම්බ්‍රියොලොජි කියලා කියන්නේ? ඒක කලල විද්‍යාව. ඒ කියන්නේ අපි දැන් අද ටොපික් එක ඇවිල්ලත් assisted fertility assisted reproduction to have your dream baby නේ. ඒ කියන්නේ අපි කොහොමද මේ තාක්ෂණය යොදාගෙන නලදරු බබෙක්ව ඇති කරන්න කියන. ඒ තාක්ෂණය තමයි අපි එම්බ්‍රියොලොජි කියන්නේ. නැත්නම් කලල විද්‍යාව තමයි එම්බ්‍රියොලොජි කියන්නේ. දැන් මේ එම්බ්‍රියොලොජි ඒ කලල විද්‍යාව කරන්න කොයි වගේ පහසුකම්ද රෝහලක තියෙන්න ඕනේ? ප්‍රධාන වශයෙන් හොඳ ලැබ් එකක් තියෙන්න ඕනේ. එම්බ්‍රියොලොජි ලැබ් එකක්. එතකොට ඒ හැම උපාංගයක්ම තියෙන්න ඕනේ. ඊළඟට එම්බ්‍රියොලොජි ලැබ් එකක් තිබිලා වැඩක් නැහැ. එම්බ්‍රියොලොජිස්ට් කෙනෙක් ඉන්න ඕනේ. කලල එක හදන්න ඒ කලල විද්‍යාව පිළිබඳ දැනුමක් තියෙන, පුහුණුවක් තියෙන එම්බ්‍රියොලොජිස්ට්ලා ඉන්න ඕනේ. ඊට පස්සේ කන්සල්ටන්ට්ස්ලා අත්‍යවශ්‍යයි. ඔව් දැන් සාමාන්‍යයෙන් මේ විදිහේ ලැබ් එකක් හදන්න ගොඩක් වියදම් වෙනවද? මොකද තත්ත්වේ? වියදම් වෙනවා. කීයක් විතර වෙනවද සාමාන්‍යයෙන්? දැන් ඩොලර් රේට් එකත් එක්ක ගොඩක් ගණන් යයි. ගොඩක් ගණන් යනව නේද? ඔව් මම හිතන්නේ මේ ප්‍රතිකාර ක්‍රම ඊ타ත්ම මිල අධික ප්‍රතිකාර ක්‍රම තමයි මේකේ තියෙන්නේ. මොකද අපි දන්නවා මේ අවශ්‍ය උපකරණ ඔක්කොම මයික්‍රොස්කෝප් සරම ඔක්කොම ගත්තොත් ඊ타ත්ම මිල අධික උපකරණ තමයි මේකට අවශ්‍ය වෙන්නේ. මෙතන මේ මහාචාර්ය සදානන්ද මහත්මයා කියන්නේ මේ ඒ අවශ්‍ය කන්සියුමබල්ස් ඔක්කොම ගේන්න ඕනේ පිටරටින් මේ ඩොලර් මේකත් එක්ක දැන් පොඩ්ඩක් ගණන් වැඩි වෙගෙන තමයි යන්නේ කියලා තමයි එතුමා කියන්නේ. Including the drugs. So an average cost for an IVF for a couple will cost 1 million. සාමාන්‍යයෙන් මේ IVF එකක් කරන්න එක මේ පවුලකට එක මේ සයිකල් එකක් කරන්න සම්පූර්ණ ගණන සාමාන්‍ය ලක්ෂ 10ක් වගේ මුදලක් දැනට වියදම් වෙනවා කියලා තමයි එතුමා කියන්නේ. මොකද මේක ඉතාමත්ම විලාදික ක්‍රමවේදයක්. ඉතින් අපි කියන්නේ ළමයින්ට පරක් වෙනන් ඉන්න එපා. අපි දන්නවා වෛද්‍ය විද්‍යාවේ තමුන්නාසලට විතර නෙවෙයි වෛද්‍යුන්ට විතර නෙවෙයි මේ සමාජය හදා ගන්න පුළුවන්. සාමාන්‍යයට පුළුවන් අපි කෙනෙක් බඳිනකොට බඳින්න ප්ලෑන් කරනවා යා හිතනවා ගයක් හදනකම් ඉන්නවා ඩිග්‍රී අරගන්නකම් ඉන්නවා එහෙම කියන්නේ නැතුව අඩු වයසේදී මැරි කරන්න කියලා තමයි අපේ ඉල්ලීම තියෙන්නේ මේ ජාතික සුවසේවා ප්‍රජාතන්ත්‍රයේදී. එහෙම නැත්තම් පුළුවන් තව දැන් අපි හිතමු දැන් අපිට පුළුවන් කලල ශීත කරලා අවුරුදු 5ක් වෙනකන් තියාගන්න කිසිම ගැටලුවක් නැහැ 5ක් 6ක් වෙනකන් යන්න. එතකොට එහෙනම් අපිට පුළුවන් කලල හදලා ඔයගලන්ට අවශ්‍ය කාලෙ වෙනකන් තියාගන්න. අපිට ඊට පස්සේ අවුරුදු 5කින් 4කින් අපිට ට්‍රාන්ස්ෆර් කරලා ඔව් මම හිතන්නේ මේ හබංගම් මැතිනේ කියන්නේ අද තාලේ තාක්ෂණයේ තියෙනවා පොඩි කාලේදී අවුරුදු 30 දී ගියන් කලලයක් අරගෙන ඒක අවුරුදු 5ක් ෆ්‍රීස් කරලා තියන්න පුළුවන් ඕන කාලෙකදී අවශ්‍ය කාලෙකදී ප්‍රයෝජනට ගන්න. up to 10 years තියාගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. Freeze her egg, even if she is not married, Yeah. we'll freeze her egg. For example, at 9 months, I have done it for two people. Yeah, They have gone for MBA to Australia. They will come back and then they will find their partners and then we will fertilize them. දැන් අපි කියමු දැන් විවාහය පරක් වෙනවා නම් අවුරුදු 30ට 35ට වැඩිපුර ඕනම කෙනෙකුට අවස්ථාවක් තියෙනවා ගෑනු කෙනෙකුට ඒ තමන්ගේ ඩිම්බයක් අරගෙන
ඒක ෆ්‍රීස් කරලා තියාගන්න අවුරුදු 10ක් දක්වා. ඉතින් ඒක නිසා ඒකත් විශේෂ දෙයක්. Tamanට ගයක් හදා ගන්න ඕන නම් පිටරට ගිහිල්ලා සල්ලි හම්බ කරලා එන්න ඕන නම් ඩිග්‍රී ඉවර කරලා එන්න ඕන නම් ඒකටත් ක්‍රමයක් තියෙනවා. ෆ්‍රීස් කරලා Tamanගේ එග්ස් තියා ගන්න පුළුවන් ඒ රෝහල තුල ලැබ් එකක් තුල. ඒක ඕන අවස්ථාව පාවිච්චි කරලා Tamanට බබෙක් හදා ගන්න ඕනලාක පුළුවන්. ඉතින් මම හිතන්නේ ඒක ඊටාත්ම සුවිශේෂ දෙයක්. මම මහජනතාව දැනුවත් වෙන්න ඕනේ. මොකද අපි දන්නවා අපි හිතන්නේ මේ වඳභාවය කියලා තමයි කියන්නේ. මිනිස්සු ගොඩක් නිග්‍රහ කරනවා සමාජයේ ළමයි නැති වෙච්ච ගාම කිසි දෙයක් බලන්නේ නැහැ ගෑනු කෙනාට තමයි බනින්නේ. ඒක සම්පූර්ණ වැරදි. වඳභාවයේ තියෙන්නේ පිරිමියාගේ තමයි වැඩිපුර. 50% තියෙන්නේ පිරිමියාට. ඇත්තටම කිව්වොත් 30ක් ගැහණු පාර්ශවය නිසා 30ක් පිරිමි පාර්ශවය නිසා 30ක් ඒ දෙගොල්ලොම නිසා ආයි 30ක් තියෙනවා අපි unexplained fertility කියලා. ඒ කියන්නේ අපි දන්නේ නැහැ හේතුව කුමක්ද කියන එක. ඔව්. ඉතින් නැත්ත වශයෙන්ම දැන් මේ මහාචාර්ය සදානන්ද මහතා මේ කනට කළා මම මේ කියන්නේ මේ ළමයින්ට පුළුවන් තරම් උගන්වන්න කියලා මේ ඉස්කෝලේදීම මේ පවුලක් සැලසුම් කරගන්න ආකාරය. මොකද නැත්තම් වෙලාවදී මොකද අපි හුඟක් වෙලාවට තියන්නේ ළමයෙක් හදන්න හිතන්නේ ඔක්කොම ගෙයක් හදලා ඩිග්‍රී අරගෙන තමයි ඔක්කොම හම්බ කරලා තමයි අන්තිම අවස්ථාව තමයි ළමයෙක් හම්බ කරන්න හදන්නේ. ඉතින් ඇත්තෙම work life balance එක තමයි ප්‍රශ්නේ. දැන් අපේ ලංකාවේ work life balance එක හරිය ප්‍රශ්නයක් වෙලා තියෙනවා. එක්ක work කරනවා life එක නැහැ. එක්ක life එක තියෙනවා work නැහැ. ඉතින් ඒ නිසා මම හිතන්නේ මේ දෙක balance කරගෙන තමයි තමන්ගේ පවුල සැලසුම් කරගන්න ඕනේ කියලා තමයි එතුමා මේ මට කනට කරලා දැන් මේ කියන්නේ. හරි. ඔව්. right ඉන්න. දැන් දැන් මේ සදානන්ද මහත්මයා මට කියන්නේ එංගලන්තේ නම් සියලුම A level classes වලින් ළමයින්ට ගෑනු ළමයින්ට පිරිමි ළමයින්ට සියලු දෙනාටම මේක ගැන විශේෂ අවබෝධයක් ලබා දෙනවා කියලා මේ පෞල් සැලසුම සම්බන්ධයෙන් අවබෝධයක් ලබා දෙනවා කියලා. ඉතින් ලංකාවේ ඒක ටිකක් අඩුයි කියලා එතුමා සඳහන් කරන්නේ. තව එකක් තමයි දැන් ගොඩක් වෙලාට අපේ යුවලවල් බලපුවම ඒගොල්ලෝ IUI ප්‍රතිකර්මය ගොඩාක් අවුරුදු ඒ කියන්නේ අවුරුදු 2-3ක් IUI සමහරකට 15ක් 20ක් ඒ වගේ අවස්ථා කරලා තිනවා. එතකොට ඒ කාලය යනවා. ඊට වඩා හොඳයි ඇත්තටම IVF ප්‍රතිකර්මය සඳහා ඊට කලින් යොමු වෙන එක. මැක්සිමම් IUI 4-5ක් කළා. ඒක හරියන්නේ නැත්නම් IVF එකකට යොමු වෙන්න ඕනේ. මොකද ඒ කාලය හරියට වටිනවා IVF එක සක්සස් රේට් එකකට. ඔව් මම හිතන්නේ මේ IUI IVF කියලා මේ නිකන් මේ අහස දෙනවා කියන්නේ පොඩක් පැහැදිලි කරලා දෙනකො ඔබතුමිය. IUI කියන්නේ මොකද්ද? IVF කියන්නේ මොකද්ද? ඔව් IUI කියන්නේ non invasive. ඒ කියන්නේ අපි කරන්නේ ඇත්තටම සැමියාගේ ශුක්‍රාණු අරගෙන ඒක ප්‍රොසෙස් කරලා ඒක සෝදලා ඉන්පසු අපි ඒක ගර්භාෂයට තැම්පත් කිරීම. ඒක තමයි සිම්පල්ම ටර්ම්ස් වලින්. IVF කියන්නේ නළුදරුව තාක්ෂණය. එතකොට ඒකෙදි අපි ඇත්තටම කාන්තාවගේ ඩිම්බ එළියට ගන්න ඕනේ. අපි වෙනම ශුක්‍රාණු අරන් ලැබ් එකේදී මයික්‍රොස්කෝප් එක යටතේ අර ඩිම්බයි ශුක්‍රාණු අපි එකතු කරලා කලලයක් වර්ධනය කරලා ඒකෙන් දරුවෙක් ලබන එක තමයි IVF තාක්ෂණය. එතකොට IVF තාක්ෂණයට තමයි ඇත්තටම සල්ලි ගොඩක් යන්නේ. ඒක මොකද අර ඔබතුමා කිව්වා වගේ ඒකට අපිට අවශ්‍ය ලැබ් ඒ උපකරණ හැම දෙයක්ම ඒ කන්සියුමබල්ස් ඒවා හරි එක්ස්පෙන්සිව් හරි මිල අධිකයි. අපි හැම දෙයක්ම පිට රටින් ගෙන්නන්නේ. හැබැයි IUI එකකට ඒ තරම්ම වියදමක් සිදු වෙන්නේ නැහැ. ඔව්. ඔබතුමා කියන්න බැලුව මොකද්ද? Yes. IUI stands for intrauterine insemination. What we do is we make the lady's egg grow. That can be done even cheaply with some tablets. Otherwise, we combine the tablets with injection. Then we මෙතුමා කියන්නේ මේ IUI කියලා කියන්නේ ඒ ගෑනු කෙනාගේ තියෙන ඩිම්බ අරගෙන ඒක බෙහෙතක් දීලා ඩිම්බ අරගෙන we don't take it out. We make it grow. Right. We make it grow and put the husband. මේ බෙහෙත් දීලා ඒක ඇතුලෙන් වර්ධනය වෙන්න අරනවා කියලා. IUI එකේදී. So we make it grow. We don't take the eggs. We give an injection to release the egg inside your tummy, and then put the husband's sperm inside the womb, which will go and fertilize the egg inside you. Right. ඉතින් ඒකෙන් මම හිතන්නේ කිසිම ඩිම්බයක් එළියට ගන්නේ නැහැ. බෙහෙතක් දීලා ඒ ඩිම්බ පිටවෙමින් වැඩි කරලා තමයි ළමයෙක් ලබා ගන්න ඒකෙන් කටයුතු කරන්නේ.
the rough cost for that is about 30,000 rupees. ඒකට සාමාන්‍ය යන ගාන ගත්තොත් රුපියල් 30000ක් පමණ යනවා. මොකද මේ බෙහෙත් දීලා ඒක ඉන්ඩියුස් කරලා මේ ඩිම්බයක් පිට කරවන්න ඇතුලේ. ඉතින් මම හිතන්නේ මේවා ඔක්කොම බැලුවොත් ඊටාත්ම ගණන් ප්‍රතිකාර ක්‍රම ලේසි පාසු නෑ. ඒක නිසා මම හිතන්නේ අපි සමාජගත වෙන්න ඕනේ. ඒගොල්ලෝ ඊටාත්ම ඉක්මනට ගෑනු ළමයි විශේෂයෙන් Prevention is the best. ප්‍රිවෙන්ෂන් එක තමයි හොඳම. ඉතින් ඒ නිසා මම හිතන්නේ අපි මේ වෛද්‍ය ප්‍රදර්ශනයත් එක්ක අපි කියන්නේ මහ ජනතාව දැනුවත් කරන්න ඕනේ ළමයින්ට මොකද්ද හොඳම වයස මහාචාර්යතුමා මේ what is the best age to marry? The best age to have a child is between 22 to 30. අවුරුදු 22 ඉඳලා 30 දක්වා තමයි විවාහ වෙන්න සුදුසුම කාලය. මොකද ළමයෙක් හදාගන්න. ඉතින් අවුරුදු 22 ඉඳලා 30 තමයි තියෙන ස්වර්ණමය කාලය. ඉතින් ස්වර්ණමය කාල පහ වුණොත් තමයි අපිට අනිත් දේවල් පසුපස්සේ යන්න වෙන්නේ. වෛද්‍යවරු හම්බෙන්න යන්න වෙන දේවල් ගාන යනවා. ඊට පස්සේ පිටරට යනවා. නේද? එම්බ්‍රියොලොජිස්ට්ලා හම්බෙනවා. ඒ කවුරුවත් හම්බෙන්න අවශ්‍ය නැහැ. අවුරුදු 22 ඉඳලා 30 දක්වා Tamanට පවුල සැලසුම් කරගන්න පුළුවන් නම්. ඉතින් මම හිතන්නේ අපි ප්‍රධාන දේ තමයි අපේ තමුන්නාසල නෑදෑයෝ ඇති. ගෙව අහලා පහලා ඇති. ඒගොල්ලෝ මැරි කරන්නේ නැතුව බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා, මෙයා ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ මොනවා හරි සම්පූර්ණ වෙනකන් දිගින් බලාගෙන ඉන්නවා. එහෙමනම් ඕගොල්ලෝ ඒක දැනුවත් කරන්න මම හිතන්නේ ඕගොල්ලන්ට පුළුවන් මේ සමාජයෙන් මේ විශාල මේ වියදමක් අඩු කරලා ඒගොල්ලන්ට හොඳ පවුලක් ලබා දෙන්න. ඉතින් මම හිතන්නේ අපේ සෞඛ්‍ය මේ ප්‍රදර්ශනයේ ප්‍රධාන අරමුණ තමයි මහ ජනතාවට අවශ්‍ය සෞඛ්‍ය දැනුම ලබා දීලා ඒ මහ ජනතාව බලවත් බලගන්නන්න ඒ සෞඛ්‍ය දැනුමෙන්. මම හිතන්නේ අපිට දැන් ඕනෑම ප්‍රශ්නයක් අපි අහන්න අවස්ථාව දීලා තිනවා. ඉංග්‍රීසියෙන් අහන්න පුළුවන්, දෙමළෙන් අහන්න පුළුවන්, ඒකම සිංහල භාෂාවෙන් අහන්න පුළුවන් ඕන ප්‍රශ්නයක්. Other thing is, apart from all these medication, your natural reproductive health is important. That means you should eat healthy, you must exercise, your weight should be within normal limits, you should not become fat or overweight. And similarly, the husbands or the male should not drink too much, smoke, and also he must have exercise. And if you do this itself will improve your fertility potential. දැන් මෙතුමා කියන්නේ තමන්ගේ ශරීර සෞඛ්‍ය ඇවතුම් පැවතුම් හොඳට තියාගත්තොත් තමන්ගේ මේ මදසරුභාවය අඩු වෙනවා කියලා. ඕනට වඩා මහත් වුණොත් මදසරුභාවය වැඩි වෙනවා. ව්‍යායාම අඩු වුණොත් මදසරුභාවය වැඩි වෙනවා. එතකොට ඒ වගේ දේවල් වලින් ඇවතුම් පැවතුම් හොඳ කරගත්තොත් තව මේ අරක්කු ගොඩක් බොන අයට ස්පර්ම්ස් ගන්න අඩු වෙලා යනවා. ස්මෝකින් කරන අයට ස්මෝක් අඩු වෙලා යනවා. ඉතින් ඔය තමන්ගේ ළමයින්ට කියන්න වෙනවා බොන අයට අර අයට කියන්න වෙනවා බබෙක් හදා ගන්න වෙන්නේ නැහැ ඉස්සරහට සාමාන්‍ය විදියට ඕගොල්ලෝ ওই විදිය දේවල් කරොත් කියලා. All with moderation only. හැම දෙයක්ම මධ්‍යම ප්‍රතිපදාවේ කරන්න කියලා තමයි මෙතුමා කියන්නේ. මෙතුමාට ඉතා එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක්. ඉතින් මෙතුමා කියන ඒවා ඉතින් ඇත්ත. ඉතින් අපි දකින්න දේවල් තමයි කියන්නේ. ඉතින් මම තමුන්නාසලට ඕන අවස්ථාවක් ප්‍රශ්නයක් අහන්න දෙන්න පුළුවන් මයික් එකක් තියෙනවා උතන. ඕනෑම දෙයක් අහන්න පුළුවන් තමුන්නාසලට. They can ask any question because I have done this for 35 years in the UK. අද ප්‍රොෆෙසර් සදානන්දන් මහත්මයා මේ එංගලන්තේ ප්‍රැක්ටිස් කරලා තියෙනවා අවුරුදු 35ක් 35 years කියනවා. ડોક્ટર මේ දරුවන් දෙදෙනෙක් අතර පරිතරය මොන වගේ විශේෂ අවස්ථා කියන්නේ පළවෙනි දරුවා සහ දෙවෙනි දරුවා අතර පරිතරය වැඩි වුණොත් ෆර්ටිලිටි වල කියන්නේ අපි ඩිලේ කළොත් හරි එහෙම නැත්නම් මොන හරි ඉෂුව එකක් හින්දා ඒකේ ගැටලුවක් තියනවද නැත්නම් ඒ ගැන මොනවද කියන්න පුළුවන්? Basically he's asking someone has had the first baby. No, first baby and when is to have the second baby. What is the gap you should keep? Ideal age gap is 2 years. That means you should be you have to breastfeed the child for minimum of 6 months up to 1 year. Then within the second year you can start. But whether how fast you have to start depends on the lady's age. If she is under 30, it doesn't matter, you can wait for 2 years. Ideal age gap between 2 children should be around 3 years. දැන් මෙතුමා කියන්නේ ළමයි අතර පරතරය. එතුමා කියන්නේ සාමාන්‍ය අවුරුදු 2ක් තමයි එතුමා කියන්නේ පරතරේ වඩා හොඳම කාලය අවුරුදු 2ක් තමයි පරතරේ තියාගන්න ඕනේ කියලා. මොකද අර මේ කිරි දෙන්න ඕනේ මාස 6ක් අනිවාර්යයෙන්ම ළමයාට කියලා. ඉතින් ඒතර අවුරුදු 2ක පරතරයක් තියලා තව ළමයෙක් හදාගන්න එක තමයි එතුමා රෙකමෙන්ඩ් කරන්නේ. දැන් සාමාන්‍යයෙන් අවුරුදු 40ක වගේ කාන්තාවක් යම් හේතුවකින් පිළිසිඳ ගැනීමක් සිද්ධ වුණොත් ඒ වගේ කාන්තාවක් ගැන විශේෂයෙන් සැලකිලිමත් යුතු කරුණු මොන හරි තියනවද?
Now what he's asking is that, you know, if it's a 40-year-old pregnant Lady, right. person become pregnant, are there any special care that should be given to that particular Correct. mother? Yes, she has to go regularly to a good obstetrician to keep an eye, because the problems in pregnancy, including blood pressure, diabetes, and miscarriages are very high. Most of the miscarriages are due to genetic abnormality, so unless we have already done a biopsy during IVF, it cannot be prevented because the baby is conceived with the abnormal chromosomes. Whereas the other things are preventable, like high blood pressure, diabetes, and other medical. So we look after, as an obstetrician, we look after the mother more frequently than someone is under 35. අවුරුදු 40 කෙනෙක් බබෙක් හම්බෙන්න ඉන්නවා නම් එයාව ඉතාමත්ම සුපරීක්ෂාකාරීව බලනවා, ක්ලෝස්ලි බලනවා කියලා තමයි මෙතුමා කියන්නේ. සාමාන්‍ය අවුරුදු 22 ළමෙක් ප්‍රෙග්නන්ට් වුණාට වඩා. මොකද ඒක ප්‍රෙෂස් බේබි කෙනෙක් වෙනවා අවුරුදු 40 දී ළමෙක් හැදෙනවා නම්. ඉතින් ඒක ප්‍රෙෂස් විදියට තමයි බලාගන්නේ. ජාතික වස්තුවක් විදියට තමයි බලාගන්නේ. ඉතින් වස්තුවක් විදියට බලා නොගත්තොත් වෙන්නේ මිස්කරේජ් එකක් වෙන්න පුළුවන් chance එක හරි වැඩි කියලායි එතුමා කියන්නේ. ඉතින් මේ ඔක්කොම සියලු ප්‍රශ්න විසඳෙනවා අපිට කලින් එක්කෙනෙක් ප්‍රෙග්නන්ට් කරගන්න පුළුවන් නම් අවුරුදු 22 ඉඳලා 30 දක්වා ප්‍රෙග්නන්ට් කරගන්න පුළුවන් නම් මේ ප්‍රශ්න ඔක්කොම වලින් අවසන් වෙනවා. ඉතින් මම හිතන්නේ ඒක ඉතාමත් වැදගත් පණිවිඩයක්. තමුන්නාසල් සියලු දෙනාට මට කියන්න තියෙන්නේ මොකද මේ ප්‍රොෆෙසර් සතානන්දන් කියන්නේ මේ මම හිතන්නේ විශාල එක්ස්පීරියන්ස් එකක් තියෙන ડોක්ටර් කෙනෙක්. දැන් ඉන්නේ ජනනම් රෝහලේ. නමුත් කලින් එංගලන්තේ ප්‍රැක්ටිස් කරලා තියෙන අවුරුදු 35ක්. ඉතින් එතකොට එතුමා කියන්නේ මේ ඒ වයින් මගහැරලා ඉන්න නම් අර විදියට ලෑස්තිලා ඉන්න 22 ඉඳලා 30 දක්වා තමයි මේ ප්‍රෙග්නන්සි එක හදා ගන්න ඕනේ කියන එක. You can tell that this is the 50th year. 50th year I have been practicing obstetrician. දැන් මෙතුමා කියන්නේ මෙතුමා දැන් මුලින්ම ඩිසෝයිසා හොස්පිටල් තමයි මුලින් වැඩ කරලා තියෙන්නේ. අද වෙනකොට අවුරුදු 50ක් ඔබ්ස්ටෙට්‍රික්ස් ගයිනකොලොජිස්ට් කරලා තමයි මෙතුමා මේ අපි ගාව මේ කතා කරන්නේ. කතා කරන ගොඩක් දේවල් තියෙනවා එතුමාට. ඉතින් මම සමහරවිට මට ට්‍රාන්ස්ලේට් කරගන්නත් බෑ. රයිට්. ඒකට අපි මුලින්ම අහමු අපි මේ එම්බ්‍රියොලොජිස්ට් කෙන් දැන් කොහොමද මේ කොයි සයිස්ද මේ බිත්තරයක් නිකන් කුකුල් බිත්තරයක් වගේද? මොකද්ද කොහොමද කියන්නේ? නෑ මයික්‍රෝමීටර්ස් වලින් ගණන් කරන්නේ අපි 2 මයික්‍රෝමීටර්ස් වගේ. ඒ කියන්නේ ඇහැට පේන්න ඇත්තටම අන්වීක්ෂයක් තුලින් තමයි බලන්න ඕනේ. එතකොට IVF තාක්ෂණය අපි කියන ICSI තාක්ෂණය කියලා. දැන් IUI දැන් ප්‍රොෆෙසර් සදානන්ද එක්ස්ප්ලেইন කරා IUI. ICSI කියනවා පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න ඕනේ. මේගොල්ලන්ට දැන් ඒවා ග්‍රීක් වගේ. ඔව් ICSI කියන්නේ intracytoplasmic sperm injection. ඒ කියන්නේ අපි දැන් අර කිව්වා වගේ ඩිම්බ වර්ධනය කළා. අපි ඩිම්බ ශරීරයෙන් එළියට ගන්නවා. wife ගේ. ඊට පස්සේ husband ගේ sperms අරන් ඒවා process කරලා මයික්‍රොස්කෝප් එක යටතේ එක ශුක්‍රාණුවක් එක ඩිම්බයකට අපි ඉන්ජෙක්ට් කරනවා. ඉන්ජෙක්ට් කරලා පහුවෙන්දට අපි බලනවා ඒක ෆර්ටිලයිස් වෙලාද කියලා. ඒ අණුව දවස් 5ක් දක්වා අපි ඉන්කියුබේටර් එක නැත්නම් ලැබ් එකේ අපි වර්ධනය කරනවා. එතකොට මේ එක ශුක්‍රාණුවක් එක ඩිම්බයකට ඉන්ජෙක්ට් කරන තාක්ෂණය තමයි අපි ICSI තාක්ෂණය කියලා කියන්නේ. එතකොට ගොඩක් වෙලාවට අපි දැන් ওই මදසරුභාවයෙන් පෙළෙන යුවලන්ට අපි මේ ICSI තාක්ෂණය හරියට ප්‍රයෝගී වෙනවා. ඒකේ සක්සස් රේට් එක සාමාන්‍යයෙන් හයි. ඇත්තටම අපි දැන් ආසිරි මම වර්ක් කරන ආසිරි රෝහලේ ගත්තොත් අපි පවත්වාගෙන යනවා 68ක් 70ක් අතර සක්සස්ෆුල් ප්‍රෙග්නන්සි රේට් එකක්. ඉතින් මම හිතන්නේ මේව ගත්තොත් මේ හයි එන්ඩ් ටෙක්නොලොජිස්. දැන් ගත්තාම මදර්ගේ අරගන්නවා බිත්තරයක් ඩිම්බයක්. අරගෙන තාත්තෙන් අරගන්නවා ශුක්‍රාණුවක්. ඒ දෙක එළියේදී සංසේචනය කරනවා. කරලා ඒක කලලයක් විදිහට වර්ධනය කළා තමයි ගර්භාෂය තැම්පත් කරන්නේ. ඉතින් අද්දුටුයි ප්‍රත්‍යක්ෂයි. හුඟක් වෙලාවට නේද? ගොඩක් වෙලාවට. ඉතින් 168ක් කියන්නේ 68ක් විතර සක්සස්ෆුල් වෙනවා. සමහර අයට ඒක දැම්මහමත් ඒකත් මේ වොෂ් වෙලා යනවා. ඒතර ආයෙත් පාරක් කරන්න වෙනවා. මොකද අපි ආයෙ පාරක් කරන්න පුළුවන් ඒක ඊට වඩා අඩු කොස්ට් එකක්. ඒ කියන්නේ අඩු වියදමකින්. මොකද අපි සාමාන්‍යයෙන් දැන් ඩිම්බ හදනකොට අපි එක ඩිම්බයක් නෙමෙයි හදන්නේ. ඩිම්බ කිහිපයක් හදනවා. එක එක්කෙනාගේ ශරීරය අනුව ඩිම්බ 15ක් වෙන්න පුළුවන් 20ක් වෙන්න පුළුවන්. එතකොට ඒ අනුව හදන කලල ගානත් වැඩි වෙනවා. එතකොට ගොඩක් වෙලාට කලල 5ක් 10ක් අතර ප්‍රමාණයක් තියෙනවා. එතකොට අපි ඇත්තම ආයි ගර්භාෂය තැම්පත් කරන්නේ කලල 2යි. ඊතුරු කලල ටික අපිට අර අධිශීතකරණ තාක්ෂණය යටතේ ෆ්‍රීස් කරලා අවුරුදු 5කට එහා තියාගන්න පුළුවන්.
එතකොට ওই පළවෙනි සැරේ තැම්පත් කිරීමෙන් හරි ගියේ නැත්නම් ඊළඟට ආයි බබා හදන්න අපිට දෙයක් නැහැ. අපිට තියෙන අර අදිශීත කරලා දිනනවා. ඔව්. වෝම් කරලා ටෙම්පරේචර් එකට ගෙනල්ලා තැම්පත් කරන්න විතරයි. ඔව් මම හිතන්නේ මෙහෙමයි. මේ තාක්ෂණය ගත්තොත් ඉතාමත්ම ඉතා උසස් තාක්ෂණයෙන් යන දේවල් මේවා. ඉතින් අත් වශයෙන්ම ඉතින් ඒ දැන් සාමාන්‍යයෙන් ඇහැට පේන්න ගන්නේ වයස කීය වුණාමද ඔය කලලයක්? ඇහැට පේන්නේ නැහැ කොහොමත්. අපි තැම්පත් කරන්නේ දවස් 5න් තැම්පත් කරනවා. වැඩිම වර්ධනය කරන්නේ දවස් 5යි. දවස් 5යි. ඔව්. ඒක සාමාන්‍යයෙන් දැන් ඔය දවස් 5ක වර්ධනය කළා ඇහැට පේන තත්ත්වෙට එන්න කොච්චර කාල යනවද මේ ෆීටස් එකක්? ඒක දන්නේ හොඳටම ડોක්ටර් සාදාන. How long does it take to look look from a naked eye when you this thing? Yeah. Right. Let me first start with the difference between IVF and ICSI and then go through the process how the baby grows. Yeah. IVF means where you collect the eggs and you mix it with the husband's sperm and his sperm will fertilize the egg on his own. ICSI means we collect the eggs, we mature the eggs in the lab and then take one of the best sperms of his husband and physically inject the sperm into the egg. Next day, we will know whether the egg has got fertilized or not. That is in 24 hours. After that, we grow in the lab for 5 days when the egg will be about 64 cells. Every day, they doubles. 2 cells, 4 cells, 8 cells, 16 cells, 32 cells and 64 cells. Then on the 6th day, we put the embryo inside the lady's womb. Or else we freeze it and put it later in another month or 2, depending on what the wishes of the parents to do that. Then the babies cannot be seen by naked eye until the pregnancy test become positive. Pregnancy test become positive 2 weeks after we have put the baby. That is 15 days later. Then it will take about 1 week for me to show the baby inside the womb in an ultrasound machine. In 2 weeks after the pregnancy test is positive, I can show the baby's heart also, and with the Doppler even I can make the mother make the mother hear the baby's heart. දැන් මෙතුමා කියන්නේ දැන් මේ පිටදී බිත්තරේ අරගෙන මේ ශුක්‍රාණු අරගෙන ඔක්කොම ඇතුළට දැම්මට පස්සේ සති 6කින් විතර එයාට අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් එකෙන් පෙන්වන්න පුළුවන්ලු මේ බබා ඉන්නවා හරියට කියලා බඩ ඇතුලේ. ඔව් මේ සති 4කින් පෙන්වන්න පුළුවන් කියලා තමයි එතුමා කියන්නේ. ඉතින් මම ඇහුවේ නිකන් මේ ඇහැට පේනවද නැද්ද කියලා. ඉතින් මම එතකොට එතුමා කියනවා අවුරුදු මේ සති 6කින් පෙන්වන්න පුළුවන් කියලා හෘද වස්තුවත් ස්පන්දනය වෙනවා ළමයාගේ. පෙන්වන්න පුළුවන් කියලා. ඉතින් මොකද දැන් අද තාක්ෂණය ඉතා දියුණුයි. මොකද ඒ කාලේ ළමයි ගෑනු ළමයිද පිරිමි ළමයිද කියලා බලන්න බැරි වුණා. හම්බුනායින් පස්සේ තමයි දන්නේ ගෑනුද පිරිමිද කියලා. එතකොට අද කාලේ ස්කෑන් එකට දාපු ගාම කියන්න පුළුවන් ගෑනු ළමයිද පිරිමි ළමයිද ඉන්නේ කියලා. අනිත් එක තමයි දැන් බැලුවහම අද මේ කේන්දරේ බලන්න අවශ්‍ය නැහැ. ඒ තියෙන හිස්ටරි අරගත්තාම කියන්න පුළුවන් මෙයාට බබෙක් හම්බ වෙනවද නැද්ද කියන එක කියන්න පුළුවන්. මොකද අම්මලට හම්බෙලා තියෙනවද? වයස කීයද? මෙයා මහතද? මෙයාට වෙන රෝගාබාධයක් තියෙනවද? ඒ අනුව බලලා වෛද්‍යවරුන්ට කියන්න පුළුවන් තියෙන රිස්ක් එක මොකද්ද කියන එක. ඉතින් මම හිතන්නේ අපි මේක තමුන්නාන්සලාගේ මේක ඩිස්කෂන් එකක්. මේක වෛද්‍යවරු තමුන්නාන්සලා සාමාන්‍යයෙන් හම්බෙන්නේ නැහැ. ඉතා කලාතුරකින් හම්බෙන වෛද්‍යවරු සාමාන්‍ය වෛද්‍යවරයෙක් හම්බෙන්නේ channel කරලා පොලිමේ ඉඳලා තමයි වෛද්‍යවරු හම්බෙන්නේ. ඉතින් මේක අපි සුවසේවා ප්‍රදර්ශනයේදී තමුන්නාන්සලට අවශ්‍යතාවය ලබා දීලා තියෙනවා ඕනෑම ප්‍රශ්නයක් අහන්න. මම දැන් ප්‍රොෆෙසර් සතානන්දන් කියන්නේ විශාල එක්ස්පීරියන්ස් එකක් තියෙන ડોක්ටර් කෙනෙක්, ප්‍රොෆෙසර් කෙනෙක්. ඉතින් ඕන ප්‍රශ්නයක් අහන්න පුළුවන්, ඕන ප්‍රශ්නෙට උත්තර දෙන්නත් පුළුවන්. ඉතින් මම හිතන්නේ අපේ කලල විද්‍යාව පිළිබඳ ඉන්න මේ මැතිනියත් ඉතාමත්ම හොඳට කලල විද්‍යාව ගැන දන්න කෙනෙක්. ඉතින් මම හිතන්නේ මේක සුවිශේෂ අවස්ථාවක්. තමුන්නාන්සලට ඕපන් කරනවා මේක තමයි ප්‍රශ්න අහන්න. ડોක්ටර් මේ අපිට මේ ට්වින්ස්ලා ඒ වගේ හදා ගන්න පුළුවන් නේද? Oh. Whether we can make twins. Okay. We can put two. Short and clear answer. Okay. Right. We can put 2 embryos, but we can't enforce whether both are going to get implanted. That's the thing. දැන් twins ලා හදා ගන්න ඉතා පහසුයිලු. embryo දෙකක් අරගෙන දැම්මොත්
පුළුවන්ලු එකපාරට ට්වින්ස් හදාගන්න. සමහරලාට වෙනවා මේ quadruplets 4 එනවා 8 එනවා. එහෙමත් වෙනවා. මොකද අපි දාපු ගාම ඒ කරපු ගාම සමහරට එහෙම වෙන්න පුළුවන්. ඉතින් එහෙම වුණොත් එතකොට ડોක්ටර් මේ ලංකාවේ සාමාන්‍යයෙන් 2යි තැම්පත් කරන්නේ. එම්බ්‍රියෝ 2යි තැම්පත් කරන්නේ. ඒ කියන්නේ පුතාලා වෙනම දුවලා වෙනම පුළුවන්ද? sorry පුතාලා වෙනම දුවලා වෙනම පුළුවන්ද? පුතාලා වෙනම පුළුවන්, දුවලා වෙනම පුළුවන්. සිලෙක්ට් කරලා මේක කරගන්න පුළුවන්. ඉතින් අපි පුළුවන් තරම් කියන්නේ මම හිතන්නේ එහෙම නොකර බබෙක් හදාගන්න අපි කියන්නේ. පුළුවන්. අපි ඒකට කියන්නේ ජාන අධිරෝපණ පරීක්ෂාව කියලා. අධිරෝපණ ජාන පරීක්ෂාව PGT. එතකොට අපි ඒකෙදි දැන් මං කිව්වේ කලලය දවස් 5ක් දක්වා වර්ධනය කරනවා කියලා. අපි ඒ වර්ධනය කරපු කලලයෙන් සෛල කොටසක් අරන් ජාන පරීක්ෂාවකට ලක් කරනවා. ඒකෙදි අපිට පේනවා ඇත්තටම ජෙන්ඩර් එක නැත්නම් ගැහැණුද පිරිමිද කියන එකත් එක්කම අනිත් ලෙඩ රෝගත් සාමාන්‍ය ඩවුන් සින්ඩ්‍රෝම් තියනවාද, ටර්නර් සින්ඩ්‍රෝම් මේ වගේ සින්ඩ්‍රෝමයක් තියනවාද? එහෙම නැත්නම් අපි හිතමු තැලසීමියා තියනවා කියලා. ඒ වගේ ඒවත් බලන්න පුළුවන්. ඒකට අපිට නිරෝගී දරු උපතකට ඒක ගොඩක් වෙලාට ඉවහල් වෙනවා. Thank you. Oh, අපිත් එක මේ වෙලාවේ සම්බන්ධ වෙන Dr. Mahalakshmi නේ? Right. Dr. Mahalakshmi from India. I think you know ඉන්දියාවත් ඉතාමත්ම දියුණුයි මේ තාක්ෂණ සම්බන්ධයෙන්. මොකද 1.4 billion population කියන රටක් ඉන්දියාව. ඉතින් ඉන්දියාවේ ඔය IVF treatments, subfertility treatments එම ඉතා ඉහළ මට්ටමකක් තියෙනවා. Now India is also doing lot of these subfertility treatments. Right. Now what is the fertility issues in India? What's the percentage of people not having children and that type of things, you know? Is it a major problem in India today? Yeah, okay, sir. First of all, I would like to thank the organizers of Medicare 2023 for accepting ARC International Fertility and Research Center as a gold sponsor. And I would like to thank Dr. Amal Harsha, Dr. Sadanandam and everyone for being a part of this conference and also taking ARC as a part here. And to represent on his question on what the reasons of fertility issue being a trend now is, mainly the lifestyle modifications, sir, I would say. It's mainly the electronic gadgets that the people are using. The youngsters, if we see, everyone is with an electronic gadget. They either use cell phones or laptops or something. So there's no youngster without any electronic gadget these days. And after that, it's their food habits. Yeah. So මෙතුමිය කියන්නේ ඉන්දියාවෙත් ලංකාව වගේම තමයි මේ ස්ක්‍රීන්ස් වලට පුරුදු වෙච්ච ජනතාව තමයි වැඩිපුරම ඉන්නේ. ලැප්ටොප් ගන්නවා, මේ ෆෝන් එක ගන්නවා, ඉලෙක්ට්‍රොනික ගැජට්ස් තමයි ගොඩක් තියන් ඉන්නේ. ඒක තන වාඩිලා ඉන්නවා. අනිත් එක තමයි ෆුඩ් හැබිට්ස් නිසා තමයි අනිත් එක වෙලා තිනවා කියන්නේ මේ සබ්ෆර්ටිලිටි එන්නේ. Tell me. Yeah, after that, now even in India, I don't know about the culture here, but now in India, the generation now, all the 2000 kids mainly, they have started thinking whether marriage is really essential, whether they need to get married, whether they should have a progeny. This is all becoming questionable in India. And now that, as we know, the lesbian, gay, all these relationships have also started becoming a trend. So that also needs to have real attention. දැන් ඉන්දියාවෙත් අනිත් රටවල් වගේම ඒගොල්ලෝ යම් අය හිතනවලු මේ විවාහ වීම අත්‍යවශ්‍යද? ඇයි මම විවාහ වෙන්නේ? මේ පිරිමි අතර තියෙන සම්බන්ධකම්, ගෑනු අතර තියෙන සම්බන්ධකම්, ඒවත් සමාජයෙන් ඇවිල්ලා තියෙනවලු ඉන්දියාවේ. ඉන්දියාව සාමාන්‍යයෙන් හරි ට්‍රැඩිෂනල් රටක්, දෙවියෝ ආදාහන රටක්. නමුත් ඒ වුණාට මේ විදිහේ දේවලුත් දැන් ඉන්දියාව වෙනස් වෙනවලු. මානසිකත්වය වෙනස් වෙලා තියෙනවලු. මේ ඇයි මේ ළමයි හදන්න කියන තත්ත්වයටත් පත් වෙලා තියෙනවලු ඉන්දියාවේ සමහර අය. Yeah, tell me. But see, I have been doing fertility practice in India, and I'm also looking at the couples coming in Sri Lanka. So in Sri Lanka, I really appreciate the couple because even at the age of 40, 45, 50, they are still keen in having a child, and they still want to take all the efforts for them to conceive. They want to go ahead with all the treatment facilities available. And in India, the trend is totally different. If we say that the egg is low, then they definitely opt for a donor egg program immediately, or for a donor sperm program immediately. But here people, they want us to tell ways by when they can improve their own egg numbers and the sperm numbers. දැන් ලංකාවේ ඉන්දියාවයි සසඳනකොට එතුමේ කියන්නේ ලංකාවේ ඉන්න අය ඒ තමන්ගෙම මේ ඩිම්බ අරගෙන තමන්ගෙම ශුක්‍රාණු අරගෙන බබෙක් හදාගන්න ඉතා විශාල උනන්දුවක් දක්වනවලු. නමුත් ඉන්දියාවේ නම් ඒක ඉතා ඉක්මනින් තව කෙනෙක්ගේ මේ ඩිම්බයක් අරගෙන තව කෙනෙක්ගේ ශුක්‍රාණු අරගෙන ඒ දේ කරගන්න ඒගොල්ලෝ උනන්දු වෙනවලු. ඉතින් ලංකාව පොඩක් කියන්නේ වෙනස් රටක්. ලංකාවේ ඉන්න අය තමන්ගේම ශුක්‍රාණු තමන්ගේම ඩිම්බ වලින් තමයි මේ වැඩේ කරගන්න ළමෙක් හදාගන්න බලන්නේ කියලා.
Sir, now in India we have started doing PRP treatments, platelet-rich plasma, for those who have very low sperm counts, for absent sperms and everything. We have also started doing the stem cell treatments. And similarly, even for those who have very low eggs, who want to have their own biological child, we have started giving them the stem cell treatments. We are doing a huge study of around 500 female partners and 500 male partners. Likely the study is to be get over in another 8 months. After that we will be publishing the study. දැන් ඇත්තම දැන් මේ ශුක්‍රාණු අඩු බව ඉන්දියාවටත් ප්‍රශ්නයක්. පිරිමියාගේ ශුක්‍රාණු අඩුයි. ගෑනුයාගේ ඩිම්බ අඩුයි. ඉතින් ඒකට වෙනම ස්ටඩීස් කරනවලු ඒගොල්ලෝ කොහොමද මේවා දිනු කරගන්නේ කියලා ඒගොල්ලෝ බෙහෙත් දීලා බලලා. Yes. One second. Stem cell treatment is the treatment of choice for future. At present, it is in research phase or experimental phase. It is not accepted in most advanced countries because of the thing. But however, my gut feeling is within 5 years, it will become the, so that even if you are 45, we can make your egg as if you are 25. ඇත්ත මෙතුමා කියන්නේ ඉස්සරහට මේ ස්ටෙම් සෙල් ට්‍රීට්මන්ට් කියන එකෙන් මම හිතන්නේ විශාල වෙනසක් වෙයි කියලා මේ කලල සම්බන්ධයෙන්. මොකද මේ ස්ටෙම් සෙල් ට්‍රීට්මන්ට් දුන්නාම අවුරුදු 40 කෙනෙකුට අවුරුදු 22 කෙනෙක් වගේ ඩිම්බ හදන්න පුළුවන් කියලා තමයි එතුමා කියන්නේ. ඉතින් ඒකත් අවුරුදු 5ක් විතර යනකොට සාමාන්‍ය ප්‍රතිකර්ම ක්‍රමයක් වෙයි කියලා තමයි එතුමාගේ අදහස තියෙන්නේ. එතුමාගේ ප්‍රෙඩික්ෂන් හරියයි. මොකද එතුමා මේ ගැන දිග බලලා ඔක්කොම දන්න කෙනෙක්. එතුමා කියන්නේ මේ විදිහේ තත්ත්වයක් උදා වෙයි කියලා. Similarly, even if a man doesn't have any sperms, by injecting some stem cells into his testicles, it will start producing sperm as if he is a young man. දැන් ඉස්සරහට කියන්නේ මේ දැන් ශුක්‍රාණු අඩුව කෙනෙකුට උනත් ස්ටෙම් සෙල් කියන්නේ තමන්ගේ ඇඟේ තියෙන සෙල්ස් අරගෙන ඒක ඉන්ජෙක්ට් කරාම මේ වෘෂණ කෝෂ වලට සාමාන්‍ය විදියට ඒ ශුක්‍රාණු හදන තත්ත්වයක් ඇති කරගන්න පුළුවන් කියලා. ඉතින් මම හිතන්නේ ඒ විදිය හොඳ හෝප් එකක් තියෙනවා මේ ශේෂ්ත්‍රයේ තියෙන දියුණුවක් ඇති වෙනවා. මම හිතන්නේ ඒක තමයි මහා ලක්ෂ්මී මැතිණි කිව්වේ. මේ ඉතින් ඒ විදිහේ අලුත් දේවල් ගොඩක් සිද්ධ වෙනවා මේ ශේෂ්ත්‍රය තුල. දැන් මම හිතන්නේ ඕනම ප්‍රශ්නයක් අපුණාසලා අහන්න පුළුවන්. අහන්න. යා. ඔව්. මම හිතන්නේ අපි දැන් මේ තියෙන මේක තමයි ලංකාවේ අපි බලන්නේ මේ ප්‍රශ්න අහන්න නැති අය තමයි හොඳයි කියලා අපි හිතන්නේ. ප්‍රශ්න අහන්න ඕනේ. ડોક્ટર දැන් ලංකාවේ තියෙන තත්ත්වය කියන්නේ දැන් මේ තාක්ෂණය ලංකාවේ තියෙනවද? කියන්නේ අපිට දැන් පිටරටත් තාක්ෂණය තියෙන ඉන්දියාවේ තියෙනවා. නමුත් ලංකාවේ මේ තාක්ෂණය මෙහි available ද? ඔය Every treatment that is available in India is if it is evidence based and thing is available in Sri Lanka. Of course, stem cells treatment is not available yet because stem cell treatment at present by the World Health Organization as well as European Society and things like that, it is still in experimental stage. So we don't have them yet. The only two medical condition where stem cells are allowed freely are in diabetes and Parkinson's disease, where it is available all over in lots of advanced countries. මෙතුමා කියන්නේ ලංකාවේ මේ තියෙන සියලුම තාක්ෂණ ක්‍රමවේදයන් තියෙනවා ස්ටෙම් සෙල් ට්‍රීට්මන්ට් අරුණාම කියලා. ස්ටෙම් සෙල් ට්‍රීට්මන්ට් එකත් අනිත් රටවල තාම මුගක් ඒවා අනුමත කරලා නැහැ. නමුත් දියවැඩියාවට සහ ඒ වගේ රෝගවලට විතරයි ස්ටෙම් සෙල් ට්‍රීට්මන්ට් අනුමත කරලා තියෙන්නේ කියලා තමයි එතුමා කියන්නේ. මම හිතන්නේ මේ විදිහේ වෛද්‍යවරු තමුන්නාසලට කලාතුරෙන් තමයි හම්බෙන්නේ ප්‍රශ්න අහන්න. ඉතින් තමුන්නාසලගේ ඕන ප්‍රශ්නයක් තියෙනවා දැන් අහන්න පුළුවන්. ඉතින් එහෙම අහලා බලමු මේ අපේ සමාජය වඩා දැනුවත් කරන්න මේ ප්‍රජනන සෞඛ්‍ය සම්බන්ධයෙන්. What is the experience about the surrogate mother? Is it that available in Sri Lanka? I can tell you in Sri Lanka, we are fortunate. There is no regulation that prevents surrogacy or donation. Unlike in India, if I understood it properly, you can't do surrogacy for foreigners. Whereas in Sri Lanka, you can do it. The ART bill, I am one of those who propagated the ART bill, but it is not yet passed and it will take several years. So at present, there are hospitals
where we can do ethical surrogate pregnancies. As Dr. Sadanandam said, in India, commercial surrogacy has been banned. Like, we cannot do it for any foreign national. We can do only for Indian nationals or Indian NRIs and those with Indian passport holders. And again, we cannot do a commercial surrogacy. Means we cannot give compensation for the surrogates. It should be a voluntary program. Only altruistic surrogacy is being allowed. And since our senior consultant Sadanandam sir is here, I just wanted to know, we have few couple approaching here for international couple for surrogacy programs, sir. Like, how is this program here? Like, how does the FRRO support here to take the babies out of Sri Lanka? Yeah, it's like this. The way it, because of taking overseas, I have done few cases where the surrogate acts, it's a sort of a illegal thing in the sense the mother who gives birth to the child is the legal mother. Right? Correct, sir. And therefore, the surrogate is considered the mother rather than the actual. So we don't say Mrs. X is the surrogate and then Mrs. Y wants to take the baby. So I have helped people from Denmark and a few other overseas countries where they brought their relations. They brought their relations to carry the baby. Even in one case, the mother's sister carried the baby. But then she carried the name of the surrogate. So when the baby was born, the hospital will only give the name what is in the notes. Then they use that to take the thing. But with the name of the surrogate as the mother, how will they be able to take the baby outside the country, sir? No, sorry, I didn't understand you. If an international couple comes from Denmark and has a surrogacy program with you, the mother's baby will be, name will be the surrogate's name here. If it is a non-Sri Lankan, all the experience I have is expatriate Sri Lankans living overseas. Right? Therefore, it is easy. Or a Malaysian comes, or even an Indian comes. That's a different. In fact, I have been asked by some of my former students in Canada, can they send some Sri Lankans to Sri Lanka? Now that India has a lot of restrictions, there are a lot of people approaching in Sri Lanka. Yeah. So whereas if you are a white, then it's difficult. How can I say the whitest Mrs. Sri Lankan name, you know? දැන් මම හිතන්නේ මේ ඉන්දියාවේ මේ අර තව කෙනෙක් ලව්වා ඩිම්බ අරන කලලයක් තැම්පත් කරලා බබෙක් හදාගන්න එක යම් නීතිමය තහනම් තත්ත්වයන් තියෙනවලු. ඒක නිසා ලංකාවේ තාම ඒක නීති හදලා නැහැ. ඉතින් ඒ නිසා ලංකාවේ මේ අවස්ථාව තියෙනවා වෙන කෙනෙක්ගේ හරහා ඒ බබාලා හදාගන්න ඕන නම්. හැබැයි ඉතින් ඒකෙත් දැන් අපි ඉස්සරහට දැන් ලංකාවෙත් ඔය කියන නීති සමහරට නැවත මෙහෙට එන්න ඉඩ තියෙනවා. මොකද වෙලා තියෙන්නේ මොකද අපි දන්නවා මේ දේවල් කරන්න ගියාම ඕකට මුදල්මය අය කිරීම එනවා වෙනත් කොමර්ෂල් ඉන්ට්‍රස්ට් එනවා. එතකොට එහෙම වෙලා ප්‍රශ්න වෙනකොට තමයි අලුත් නීති හැදෙන්නේ. ඉතින් දැනට හැබැයි ලංකාවේ නීතියක් නැහැ. ඒ නිසා ලංකාවට ඇවිල්ලා ඒ සරෝගේට් මද කෙනෙක් මෙයා වෙලා බබෙක් අරගෙන එළියට යන්න පුළුවන් කියලා සදානන්ද මහත්මයා කියන්නේ. ඉතින් මම හිතන්නේ ඒක ඉතින් හොඳ තත්ත්වයක්. ඉතින් ඇත්තෙම බබෙක් නැති වුනහම ඒගොල්ලෝ ඉතා කනස්සල්ල බවට පත් වෙනවා. ඉතින් ඇත්ත වශයෙන්ම අද කාලේ ඉතා පහසුවෙන් ළමයෙක් හදාගන්න පුළුවන් ඒ ක්‍රමවලින්. You can also say all these things depend on the philosophy of the country. When I worked in America, they can charge any amount of money for the donor, for the surrogate, because the American law says it is your body, you can ask whatever the money is. And it's like a commercial property. Whereas in England, where I worked for, I was a consultant for 25 years and I worked together for about 35 years, where they talk about ethical things. So you can't charge excess money. You can only give a reasonable amount of expenses, although we still give more money than, but see actually it is more of an altruistic donor. That means they are willingly giving the donor not for the money. දැන් මෙතුමා කියන්නේ එක එක සමාජයෙන් සමාජයට මේවා වෙනස් වෙනවා කියලා. දැන් ඇමරිකාවේ පුළුවන්ලු තව කෙනෙක්ගේ මේ තමන්ගේ ඩිම්බ කලලයක් අරගෙන තව කෙනෙකුට දාලා ඕන මුදලක් අය කරන්න. මුදලක් අය කරන එක සාමාන්‍ය දෙයක්. තමන්ගේ ඇඟ තමන් ඇඟෙන් තමන් මොනවා කරලා රජයට අවශ්‍ය නැහැ.
නමුත් එංගලන්තේ එහෙම බෑලු. එංගලන්තේ තියෙන්නේ තව කෙනෙක්ගේ මේ ගත්තත් ඒක සල්ලි ගන්න බෑ. කොමර්ෂල් ඔපරේෂන් එකක් වෙන්න බෑ. ඉතින් ඒ අනුව තමයි මේ බබෙක් වෙන කෙනෙක්ගේ බබෙක් තමන්ගේ බඩේ තියාගෙන හදාගන්න පුළුවන්. එහෙම තත්වයක් වලින් විතරයි කියලා. ඉතින් මොකද අපි දන්නවා එක එක රටවල තියෙන මේ සිතුවිලිත් එක්ක තමයි මේ වෙනස්කම් ඇති වෙන්නේ. ඉතින් මම හිතන්නේ ලංකාවේත් දැන් ඉස්සරහට නීති හැදෙයි. කොහොමද මේවා පාලනය කරන්න කියන එක. දැනට මේ ප්‍රශ්න නෙවෙයි. නව ඉස්සරහට පාලනය කරන්න ප්‍රශ්න ඇති වෙයි. ඉතින් මම හිතන්නේ ලංකාවේ දැනට මේ IVF centers වගේ කීයක් විතර තියෙනවද? What do you think? labs කීයක් තියෙනවද? පහක් වගේ? පහක් හයක්? I think more than 10, between 10 to 15 IVF centers are there, and they are mushrooming regularly all over the place, country. IUI centers No, තියෙනවා. IVF, darling. IVF. Now there is a new one coming in Jaffna, another one coming in Kurunegala. So, at least there are minimum 10 full-fledged IVF centers. දැන් මෙතුමා කියන්නේ මේ තාක්ෂණයේ තියෙන ලංකාවේ තියෙනවා කියලා මේ labs වගේ මේවා කරලා IVF දෙන්න පුළුවන් තැන් 10ක් පමණ ලංකාවේ දැනට තියෙනවා කියලා තමයි එතුමා කියන්නේ. මොකද අපි දන්නවා දැන් මේකට අවුරුදු 5කට 6කට කලින් බැලුවොත් තුනේ 3යි. අවුරුදු 15කට කලින් බැලුවොත් එකක්වත් තියුන්නේ නැහැ. ඉතින් මේ බැලුවාම මේ තාක්ෂණය අද ඉතා ඉක්මනින් දියුණු වෙගෙන යනවා. මොකද අපේ ළමයින්ගේ මදසරුභාවය වැඩි වෙන තරමටම මේ විදිය ප්‍රතිකාර ක්‍රම අපට අවශ්‍ය වෙනවා. ඉතින් මම හිතන්නේ අපි මේ ඔක්කොම කතා කරත් අපි කියන්න ඕනේ ප්‍රධාන දේ තමයි ළමයින්ට අපි පවුල් වලට කියන්න ඕනේ ළමයින්ට වැඩි පහු වෙනකන් ඉන්න එපා බබාලා හදන්න. අවුරුදු 22 ඉඳලා අවුරුදු 30 දක්වා බබාලා හදලා පුළුවන් නම් ඉවර කරගන්න ඒ කාලය ඇතුළත. ඒ තමයි ගෝල්ඩන් වින්ඩෝ එක. මම කැමති නැත්නම් තමන්ගේ ඩිම්බ අරගෙන ශීත තියාගන්න ඕනේ මේ ෆ්‍රීස් කරලා රයිට් ෆ්‍රීස් කරලා තියාගන්න ඕනේ අවශ්‍ය වෙලාවට ඒ ඩිම්බ පාවිච්චි කරන්න. ඉතින් ඒ නිසා මේ තමන්ගේ පෞල් සංස්ථාවක් තමන් හදන්න බලාපොරොත්තු වෙනවා නම් ඒක අනවශ්‍ය ලෙස පසුකිරීම තමයි අපි නොකළ යුතු එකම දේ. ඉතින් ඒ නිසා මම හිතන්නේ අපි මේ ජාතික සුවසේවා ප්‍රදර්ශනයේදී තමුන්නාන්සලා දැන් අපි දන්නවා මෙතනට ඇවිල්ලා ඉන්නේ යම්කිසි දැනුමක් සමාජගත කරන්න. ඉතින් ඒ දැනුම සමාජගත කරන්න වෛද්‍යවරුන්ට විතරක් නෙමෙයි පුළුවන්. තමුන්නාන්සලා සියලු දෙනාටම පුළුවන්. ඉතින් මම හිතන්නේ ඒක නිසා අපි තමුන්නාන්සලා සියලු දෙනා ඉල්ලා හිටනවා මේ වැඩිපුර ළමයින් මේ විවාහ වෙන්න බලාපොරොත්තු වෙනවා නම් ඒක වැඩිපුර කල් දාන්න නැතුව ඒ කලින් විවාහ වෙලා කලින් ළමයි හදලා හොඳ පවුලක් හදා ගන්නයි කියලා තමයි අපේ උපදේශය තියෙන්නේ. මම කැමති මෙතන ඉන්න ඔක්කොමලත් එක්ක යම් කිසි දෙයක් ෂෙයා කරන්න. මේ ළමයි හදාගන්න ඕන නම් රයිට් දැන් ගොඩක් අයට අපි රස්සාව කරනකොට රස්සාව දාලා ඇවිල්ලා ළමයි බලාගන්න එක අපිට ටිකක් අමාරුයි ප්‍රෙග්නන්සි කාලේ ඉන්න. හැබැයි ඇත්තටම වියදම් කරන්න ඕනේ නැහැ. කවුරු හරි එක්කෙනෙක් ළමයෙක් හදාගෙන තියෙනවා නම් ඒ ළමයාව යාට ඕනි නැත්තම් අපි බොහොම මේ වියදම් නැතුව අපිට දෙයක් කරන්න පුළුවන්. ළමා අධිකරණය කියලා එකක් තියෙනවා බත්‍රමුල්ලේ. ළමා අධිකරණයට ඒ බබා හම්බෙච්ච එක්කෙනාගේ දිවුරුම් ප්‍රකාශයකුත් අරගෙන ගිහලා ළමා අධිකරණයට ගිහිල්ලා මේ නීති ආධාර ගන්න ඕනේ නැහැ. ගිහිල්ලා මේ ජජ්ට ඒ දිවුරුම් ප්‍රකාශයයි බබාගේ අම්මයි බබයි ළමයා හදාගන්න ඉන්න ජෝඩුවයි ගිහිල්ලා ඒ ඉල්ලීම කරන්න පුළුවන්. ඒ ඉල්ලීම කරාට පස්සේ මේ බබත් එක්ක සුහදභාවයක් තියෙන්න ඕනේ. හදාගන්න හදන අම්මටයි තාත්තටයි. ඊට පස්සේ අධිකරණයෙන් ඒකට නියෝගයක් දෙනවා, తాවකාලික නියෝගයක්. ඒ හදාගන්න හදන අයට දෙන්න කියලා බබාව. ඊට පස්සේ මේ සෝෂල් සර්විසස් ඩිපාර්ට්මන්ට් එකෙන් ඒක පොඩ සුපර්වයිස් කරනවා. ඊට පස්සේ සෝෂල් සර්විසස් ඩිපාර්ට්මන්ට් එකෙන් ඒක ගැන රිපෝට් එකක් දෙනවා ජජ්ට. රිපෝට් එකක් දුන්නාම ඒක දැනුවත් කරනවා මේ රෙජිස්ට්‍රේෂන් ඩිපාර්ට්මන්ට් එකට. ඊට පස්සේ ළමයාගේ මේ උපැන්නය අම්මගේ තියෙන උපැන්නය වෙනස් කළා අර අලුත් දෙමව්පියන්ට උපැන්නය වෙනස් කරලා හදා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම වියදමක් නැතුව අපිට ඒක කරගන්න පුළුවන්. ගොඩක් වෙලාවට අපි මේවා දන්නේ නැහැ. ඒ හින්දා තමයි දැනුවත් කරන්නේ. ළමා නිවාස වල ඇතිතරම් බබාලා ඉන්නවා. අම්මෙක් තාත්තෙක් නෑ, ඒගොල්ලන් අසරණයි. අපිට බබෙක් ඕන නම් අපිට ගිහලා ළමා නිවාසයෙන් බබෙක් අරගෙන හදා ගන්නවා කියන්නේ සමාජයටත් යහපතක්. අපිත් කරන්නේ සේවාවක්, ලොකු දෙයක්. රටටත් සේවාවක්, අපිටත් සේවාවක් කරගන්නේ. ඒක ඒ මගින් කටයුතු කරොත්. What I'm trying to tell you is this. If there is a person, couple or even an individual, if you want to have a child
and you are unable to have a child due to various reasons. If you are working, it's very difficult because you don't have that kind of time to spend on pregnancy and all that. So what you can do is, you can go to a children's home, or even sometimes in hospitals there are people who deliver kids who are not married, and you can adopt that child. To go through an adoption, you don't need to go through adoption procedure. Adoption procedure means you have to go to courts, you have to pay lawyers, all that. Here, there's a very shortcut method. If the mother is willing, the actual mother is willing to give the child, and you are willing to accept the child, go before the juvenile court. That's in Battaramulla. Battaramulla, go before the juvenile court. You yourselves can do the petition with the mother's affidavit, all that, make the application to the judge. And the judge will grant you the right to interim order for you to take over the child. And once you are looking after the child, the social service department will come and observe and give a report. Once that report is given, court will definitely give you the right of adoption. I have seen these things happening, that's why I'm sharing it with you. So there are a lot of shortcut methods, whereas if a mother who is not married, who doesn't want the child will be either killed or dumped on the road, or the child will end up in a children's home. So this is a much better method. The child benefits and you also benefit. Shortcut methods. So දැන් මම හිතන්නේ එතුමේ ඉතා වැදගත් දෙයක් ප්‍රකාශ කරා. දැන් මේ ඔක්කොම කරලා ළමෙක් ගන්න අකමැත්තක් තියෙනවා, ළමෙක් හදා ගන්න කැමතියි. නමුත් ළමෙක්ගේ මේ හදන එක තරම් මේ රැග් වෙන්න බැරි නම් ඒකත් එක ක්‍රමයක්. මම හිතන්නේ ඉතාමත් හොඳ අදහසක්. ඇඩප්ට් කරන තවත් ළමයෙක්ගෙන් ඇඩප්ට් කරගන්න එකත් මේ සමාජය ඉතා පහසුවෙන් කරන්න පුළුවන් තමයි එතුමා කියන්නේ. මම දන්නවා ඉතා අපහසුයි කරන්න ගියාම. නමුත් එතුමා ඉතා පහසු ක්‍රමයක් කියනවා ජුවෙනල් කෝට්ටේට ගිහිල්ලා මේ ඒ දේ කරගන්න පුළුවන් කියලා. ඉතින් මම හිතන්නේ ඉතාමත්ම හොඳ ඔබතුමීට අපි ස්තුතිවන්ත වෙනවා. මම ඉතාමත්ම හොඳ මේ කන්ට්‍රිබියුෂන් එකක්. මම හිතන්නේ අපි ඒ ගැනත් අපි මේවා වෙන්න ඕනේ. සමහර අය ළමෙක් නෑ කියලා අඬ ඉන්න ඔක්කොම දේවල් කරලා හරිම කනගාටුවෙන් ඉන්නේ. එහෙම වගේ වෙලාවක මම හිතේ ඉතාමත්ම සුදුසු දෙයක් තමයි එතුමේ කියන්නේ. තව කෙනෙක්ගේ ළමෙක් අරන් නැති කෙනෙක් අරන් හදා ගන්න කියන එක තමයි එතුමේ කියන්නේ. ඉතින් ඒකෙන් මම ඒ ළමයටත් මේ යහපතක් වෙනවා. ඒ පවුලටත් යහපතක් වෙනවා, සමාජයටත් ලොකු යහපතක් වෙනවා කියලා තමයි එතුමිය පවසා සිටින්නේ. ඉතින් මම හිතන්නේ ඒක ඉතාමත්ම හොඳ දෙයක්. එහෙම දෙයක් කිරීමෙන් සමාජය තවත් යහපත් වෙනවා. මම අපිට අවසාන ප්‍රශ්නයකට අපි උත්තර දෙන්න පුළුවන්. තව එක ප්‍රශ්නයක් අපිට ඕන නම් අහන්න පුළුවන්. දෙන්න මයික් එකක් දෙන්න මෙතුමාට දෙන්න. அனைவருக்கும் வணக்கம். முட்டை எடுத்து 5 வருட காலங்கள் குளிர்சாதனத்தில் வைத்து பாதுகாக்க முடியும் என்று கூறினார்கள். அதன் நிமித்தம் அதற்குரிய தற்போதைய செலவு எவ்வளவாக அமைகின்றது என்பதை எங்களுக்கு அறிய தந்தால் நன்றாக இருக்கும் என்று நினைக்கிறேன். Sorry, what he is asking is that we have told that we can collect the eggs and freeze it for 5 to 10 years. Because I am the one who he is asking the expenses. The expenses depends on, first we had to produce the egg, collect the eggs first, although it is not fertilized, then we other English வழங்க தம்பிக்கு தமிழ்ல சொல்றதா right. நாங்கள் முதல் முட்டையை உருவாக்கணும், மருந்துகள் கொடுத்து அந்த அம்மாட்ட முட்டையை வந்து பேர்ந்து அனஸ்தீசியாவில் முட்டையை வெளியில் எடுக்கணும். வெளியில் எடுத்து மெச்சூர் பண்ணி போட்டு அந்த மெச்சூர் பண்ண எக்ஸை ஃப்ரீஸ் பண்ணணும். ஃப்ரீஸ் பண்ணினால் பேர்ந்து அது 10 வருஷத்துக்கு அப்படி இருக்கும். சரியா? அப்போ செலவு வந்து முதல் மருந்துக்கு செலவு நாங்கள் முட்டை எடுக்க ஒரு புல்லை வாரக்கு ஒரு 15 முட்டை வச்சாதான் ஒரு புல்லை கட்டாயம் கிடைக்கும் பேர்ந்து. அப்போ நாங்கள் ஒரு கால் ஸ்டிமுலேட் பண்ணிக்க குறைஞ்சது 15 முட்டையாவது எடுக்கக்கூடியதாக தான் நாங்கள் மருந்து கொடுப்போம். பேர்ந்து முழுக்க முட்டையை எடுத்து மெச்சூர் முட்டையை நாங்கள் ஃப்ரீஸ் பண்ணி வைப்போம். அப்போ அதுக்கும் அந்த மருந்து வந்து ஜப்பான்லேருந்து வாரது, அந்த செலவும் இருக்குது. பேர்ந்து ஒவ்வொரு வருஷமும் நீங்கள் அதை ஸ்டோரேஜில் வச்சுக்கிறதுக்கு நீங்கள் கொஞ்சம் பணம் கொடுக்கணும். 50,000 ரூபா அப்படி கொடுக்கணும். என்றால் அவங்க நீங்கள் எவ்வளோ காலத்துக்கு வச்சுருக்கணுமோ அவ்வளோ வச்சுருப்பாங்க. அது நாங்கள் இப்போ வெளிநாட்டுக்கு படிக்க போகிற பொம்பளைகளுக்கு செய்து
அதுகள் MBA அப்படி ஆஸ்திரேலியா அங்கே படித்து போட்டு வந்து பேருந்து தான் கல்யாணத்தை கட்டி நாங்கள் இப்போ நான் பேருந்து இந்த முட்டையை நாங்கள் ஃப்ரீசரால் எடுத்து ஹஸ்பண்டை ஸ்பெர்மால் ஃபெர்டிலைஸ் பண்ணி பேருந்து அவன் கருப்பைக்கில் போடலாம். சாதாரணமாக எவ்வளோ காசு வேண்டும் சரி. முதல் ப்ரோசஸுக்கு கிட்டத்தட்ட மருந்தோடு சேர்த்து ஒரு 7 லட்சம் அப்படி முடியும். Can you explain that in English? Very short. Short and sweet English. How what's the cost? The question was. நன்றி. The question was if someone wants to freeze eggs, how much it will cost. දැන් මෙතුමා ඇහුවේ ප්‍රශ්නේ එතුමා වැදගත් ප්‍රශ්නයක් ඇහුවේ. එතුමා අහන්නේ දැන් මේ විවාහය පරක්කු කරන්න ඉන්නවා. එතකොට තමන්ගේ ඩිම්බයක් අරගෙන ෆ්‍රීස් කරලා තියාගන්න කොච්චර මුදලක් වේදන් වෙනවද තමයි එතුමා ඇහුවේ. To collect the prepare, make a stimulate, prepare and collect the eggs and initially freeze, it will cost about 7 lakhs of rupees. Then there is some storage charge. ලක්ෂ 7ක් යනවා. මේ ඩිම්බ අරගෙන මුලින්ම ෆ්‍රීස් කරන්න විතර ලක්ෂ 7ක් මුදලක් විතර යනවා. Then depending on the yearly storage fee, you have to give it to the lab, which is roughly about 25 to 50,000 rupees depending on the lab. දැන් ඒ ෆ්‍රීස් කරපු එම්බ්‍රියෝ එක මේ ෆ්‍රීස් කරපු ඩිම්බය තියාගන්න අවුරුද්දකට යම්කිසි ගාණක් යනවා. මොකද අපි දන්නවා ෆ්‍රීස් කරන්න දැන් අද ඉලෙක්ට්‍රිසිටි බිල්ස් හරි හයි. ඉතින් එතකොට රුපියල් කීයද how much? First 7 lakhs. Yeah. Then 25,000 to 50,000 rupees per year. රුපියල් 25000 ඉඳන් රුපියල් 50000 දක්වා අවුරුද්දකට යනවා. ඒ අවුරුද්දකට ඒ ඩිම්බය තියාගන්න ස්ටෝරේජ් ෆී එකක් විදියට. ඉතින් ඒත් වටිනවා මොකද ඊට පස්සේ ඩිම්බ අරගෙන මෙයා කරනවට වඩා තමන්ගේ ඩිම්බයක් තියාගන්න පුළුවන් අවුරුදු 10ක් වගේ කාලයක් තියාගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඊටාත්ම හොඳ මේකක් තමයි ඒකෙන් කරගන්න පුළුවන්. Say up to now internationally it is recognized you can freeze. It is now internationally recognized when I say Europe and other places up to 10 years it is safe to freeze. But in real fact my feeling is you can freeze for ever, you know, because I am the one who did freezing and refreezing of the embryos for the first time in the world when I was working in Cambridge in 1988. So I know for certain because I first worked it in sheep. You can freeze the first refrozen baby was born by me to us in Bone Hall in Cambridge. So it theoretically the license is given only for 10 years at present, but it will be extended as time goes on. දැන් මෙතුමා කියන්නේ මෙතුමා තමයි මුලින්ම ලෝකේ කේම්බ්‍රිජ් වලදී මේ ෆ්‍රීස් කරලා එම්බ්‍රියෝස් තියාගත්තේ කියලා. අපි අත්පොළ සන්නාදයක් දෙමුද එතුමාට? එතුමාගේ මම හිතන්නේ රටට ගෞරවයක් වගේ කරපු එක ගැන. ඉතින් ඒකම මම හිතන්නේ ඒකම එතුමා කියනවා දැනට ලයිසන් දෙන්නේ අවුරුදු 10ක් තියාගෙන තමයි. නමුත් එතුමාගේ දැනුමේ හැටියට අනාදිමත් කාලයක් තියාගන්න පුළුවන් මේ එම්බ්‍රියෝස් හරියට ටෙම්පරේචර් කන්ට්‍රෝල් කරලා තියාගන්නවා නම් කියලා තමයි එතුමා කියන්නේ. ඉතින් මම හිතන්නේ අපි සියලු දෙනාටම අපි අත්පොළ සන්නාදයක් දෙමු. මම හිතන්නේ අපිට මේ අවශ්‍ය දැනුම ලබා දෙන නොමිලේ පැමිණියාට මම හිතන්නේ we must thank the panelists. Thank you Dr. Sadanandan, Professor Sadanandan, because you know I think you know he is a legend in the field, and Dr. Mahalakshmi and also our embryologist. Thank you very much. Thank you very much for your time. Thank you for inviting us. Thank you. And then there is a small appreciation. I think you must have got a lot of appreciations, but I think you know this is just a token. Thank you so much. Thank you very much, Professor, for being with us. Thank you so much. Then Dr. 𝐿𝐴𝐻𝐵𝐿𝐴𝐻𝐵𝐿𝐴. Yes, thank you very much. Keep up your good work with embryology. Thank you so much. And Dr. Mahalakshmi, thank you so much, and thank you for helping Sri Lanka, and hope that you will help a lot of people in this country. Thank you very much. And thank you very much the audience, and then we will have the next seminar in time to come.